මේ ඔබ දකින්නේ නීරමුල්ලිය ශාකය හෙවත් කටු ඉකිරිය කියන ශාකයයි. නීරමුල්ලිය ශාකයේ පංචාංගයම ඖෂධ පිණිස යොදා ගන්නවා. නීරමුල්ලි ශාකය මගින් රෝග රැසක්ම සුව කර ගැනීමට ඔබටත් පුළුවන්. මුත්‍රා ගල්වලට, මුත්‍රා දැවිල්ලට, මුත්‍රා හොඳින් පෙරීමට මහත් උපකාරී වෙනවා. ඒ වගේම වකුගඩුද ආරක්ෂා කරනවා. ඔබගේ වෛද්‍යවරයාගේ උපදෙස් මත මේ පාවිච්චි කරනවා නම් ඉතාම හොඳයි. සාමාන්‍යයෙන් මුත්‍රා දැවිල්ල, මුත්‍රා කිරීමට අපහසුතාවයක් තියෙනවා නම් නීරමුල්ලිය මුල් හා කොළ සමග කොත්තමල්ලි එයට එක් කර තම්බා බීමෙන් එම රෝග සුවපත් කර ගැනීමටත් හැකියාවක් තියෙනවා. අක්මාව ආරක්ෂා කිරීම වගේම අධි රුධිර පීඩනයද සමනය කිරීමට හැකියාවක් තියෙනවා මේ ඖෂධයෙන්.